Sangabodi මාලිගාවේදී මම දැක ප්‍රාණේ හානි වෙන්ට බැට දෙම් Siri Sangabodi මාලිගාවේදී මම දැක ප්‍රාණේ හානි වෙන්ට බැට දෙම් සුබ දවසක් හැමෝටම. ඉතින් අපේ දෙවෙනි වීඩියෝ එක කරන්න අපි රෙඩි වෙලා ඉන්නේ. ඉතින් අද අපි යන්න තීරණය කර හත්තිකුච්චියට. ඉතින් මාත් එක්ක එරා ඉන්නවා. ඒත් එක්කම බුද්ධික මල්ලි ඉන්නවා ඊට අපි තුන්දෙනා දැන් අද බැලුවේ හත්තිකුච්චියට ගිහිල්ලා ඒත් එක්කම රාජාංගනේ වැව බලන්න යන්න තීරණය කරලා තියෙනවා. ඒත් එක්කම එතන තියෙනවා ගිරිබාව කියන ගම හත්තිකුච්චියට පොඩ්ඩක් එහෙන්. එතන සුන්දර ස්ථාන කීපයක් තියෙනවා. ඒත් එක්කම එතන ඒ ගමේ ඉන්න විශේෂ දක්ෂතාවයක් තියෙන එක්කෙනෙක්. එයාත් එක්ක එයාගේ දක්ෂතාවය බලන්නත් අපි යන්න තීරණය කරලා තියෙන්නේ. ඉතින් කුරුණෑගල ඉඳන් කොහොමත් පැයක් එකමාරක් විතර දුරක් තියෙනවා හත්තිකුච්චියට. විශේෂයෙන්ම වැදගත් වෙන්නේ හත්තිකුච්චියේ සිරි සංගබෝ රජුරෝ හිස දන් දුන්නු තැනට තමයි අපි මේ යන්නේ. එතන දාන පාරමිතා පුරපු ඒ විස්තර කතා ගොඩක් තියෙනවා. ඉතින් මේ දේවලුත් එක්කම ඔක්කොම බලා ගන්නත් එක්ක අපි තීරණය කරාද මේ ගමන යන්න. අපි යමු එහෙනම්. මේ පැත්තෙම තියෙන රටකජු. ඉතින් මේ පැත්තට ආවොත් අනිවාර්යෙන් දකින්න පුළුවන් රටකජු, බඩ ඉරිඟු, තල. ඉතින් හේන් හැමතැනම හැදිලා තියෙන මේ කාලෙට. බඩ කාලෙට කුඹුර, ගොඩ කාලෙට රටකජුත් දානවා. ඉතින් මේ වගේ ලස්සන පැලුත් බලා ගන්න පුළුවන්. කට්ටික තුල හදන. ඉතින් මේ පැලට ඇවිල්ලා මට හිතුණා හත්තිකුච්චියේ කතාව කිව්වොත් හොඳයි කියලා. ඉතින් හත්තිකුච්චියේ වෙන කතාව තමයි ඊට අවුරුදු 1700කට විතර පරණ අවුරුදු 1700ක් විතර පිටිපස්සට යන කතාව මේකට තියෙන්නේ. සිරි සංගබෝ කතා වස්තුව. ඉතින් මේකේ වෙන්නේ ඒ එවකට ලංකාවේ රජ කරේ විජය රජුරෝ. විජය රජුරෝ රජ කරන කාලේ මේ විජය රජුරවන්ට උදව් කරන්න, සේවය කරන්න කුමාරවරු තුන්දෙනෙක් ඇවිල්ලා තියෙනවා. සංගතිස්ස, ගෝඨාභය, සිරි සංගබෝ කියලා කුමාරවරු තුන්දෙනෙක්. මේ තුන්දෙනා කොහොම හරි දැන් මේ උදව් කරන්න විජය රජුරන්ට උදව් කරන්න අනුරාධපුර රාජධානියට යන අතරතුරේ මගදී හම්බ වෙන අන්ධ මිනිස්සෙක්. ඉතින් මේ අන්ධ මිනිස්සයා මේ තුන්දෙනාගේ එන අඩි සද්ද අහලා මේ තුන්දෙනාට අනාවැකියක් කියනවා. මේ තුන්දෙනාම මේ රටට රජ කරන රජවරු තුන්දෙනෙක් විදිහට හඳුන්වනවා. ඉතින් ඒ සිදුවීම මෙතන සිදු වෙනවා. එහෙම සිදුවලා දැන් මේ කුමාරවරු තුන්දෙනා පිටත් වුණාන් පස්සේ ගෝඨාභය කුමාරයා නැවත හැරිලා ඇවිල්ලා අහනවා කවුද මේ තුන්දෙනාගෙන් වැඩිම කාලයක් රජ කරන්න කියලා. ඉතින් එතකොට අර අන්ධ මිනිසයා කියනවා මේ වැඩිම කාලයක් රජ කරන්නේ මේ අන්තිමේට රජ කරන එක්කෙනා කියලා. ඕක තදින් ඔළුවේ මතක තියාගන්නවා ගෝඨාභය කුමාරයා. ඉතින් එහෙම තදින් ඔළුවේ මතක තියාගෙන ගෝඨාභය කුමාරයා මොකද කරන්නේ? රජතුමාට සේවය කරනවා. විජය රජුරෝ මේ යනවා. ඊට පස්සේ රජකමට එනවා සංගතිස්ස රජුරෝ. සංගතිස්ස රජුරුවත් පළතුරක් විෂ වෙලා මේ යනවා. ඊට පස්සේ රජකමට එනවා සිරි සංගබෝ රජුරෝ. ඉතින් මේ සිරි සංගබෝ රජුරුවන්ගේ තමයි මේ විශේෂත්වය තියෙන්නේ. බොහොම දැහැමිව, බොහොම ජනතාවට ආදරෙන්, රටවැසියට ආදරෙන් දානමාන දීලා බොහොම ධර්මිෂ්ඨව රට පාලනය කරනවා මේ සිරි සංගබෝ රජුරෝ. ඉතින් ගෝඨාභය කුමාරයා කල්පනා කරනවා දැන් මට රජකම ගන්න බොහෝ කාලයක් යයි. මොකද සිරි සංගබෝ රජුරෝ මේ බොහොම ධාර්මිකව තමයි මේ රට පාලනය කරන්නේ. ඉතින් මේ දේවල් හිතනවා මෙහෙම කිව්වොත් මට රජකම ගන්න වෙන්නේ වයසට ගිහිල්ලා කියලා මේක කල්පනා කරනවා. ගෝඨාභය කුමාරයා රජතුමාට විරුද්ධව කුමන්ත්‍රණ කරනවා. මේක මේ කුමන්ත්‍රණය කරන සිද්ධුව තමයි ඔය අපි කවුරුත් දන්න මේ සිරි සංගබෝධි මල්ලි ගවිදී මා දැක ප්‍රාණේ අනෙකට බැට දෙන්න කියලා ට්‍රැක් එකක් එහෙමත් ඇවිල්ලා තියෙන්නේ BNS ලා කියන. භාතිය සන්තුස්ලා කියන. හැබැයි ඉතින් ওই සින්දුවත් මේ සිරි සංගබෝ
නාට්‍යයෙන් ආපු සින්දුවක්. දැන් ওই සින්දුව කියද්දිත් ඉතින් මට මතක් වුණේ දැන් ගොඩක් තරුණ තරුණියෝ අහනවා. හැබැයි ඇහුවට දැන් ගොඩක් දෙනෙක් හිතන්නේ මේ අර ඒ සිරි සංගබෝධි මාලිගාවේදී සින්දුවේ වුණත් ඉතුරු කෑලි ටික මේ රැප් එකක් නැත්තම් මොකක් හරි දෙයක් වෙන්නේ නැති කියලා. හැබැයි ඔයාලා හොඳට ඇහුවොත් මේ මුළු සින්දුවේම තියෙන්නේ මේ රජතුමාට විරුද්ධව ගෝඨාභය කුමාරයා කැරල් ඇති කරන විස්තරය තමයි මේ තියෙන්නේ. කොහොමද මේකේ පරිගන්න විස්තරය නැත්තම් රජකමේ නිරපණ විස්තරය රජතුමාව මරණ කතන්දරය තමයි ওই සින්දුවේ තියෙන්නේ. ඉතින් ඔහොම ඒක ආරංචි වෙනවා රජතුමාට සිරිසංගබෝ රජුරුවන්ට. ඒ සිරිසංගබෝ රජුරුව කල්පනා කරනවා මේ කැරල්ල නැත්තම් මේ මර්ධනය තුලින් මිනිස්සු ගොඩක් මැරෙන්න ඉඩ තියෙනවා. ඉතින් සටනක් ඇති වෙන්න ඉඩ තියෙනවා කියලා සිරිසංගබෝ රජුරුව රජකමක් දාලා තමන්ගේ බිසවත් අත්හැරලා මාලිගාවෙන් පැන්කෙන්ඩියකුත් අරගෙන කිසිම ධනයක් නැතුව තවුස් දම් පුරන්න බලාපොරොත්තුවෙන් මතු බුදුවන බෝධිසත්ව පැතුමින් එනවා මෙන්න මේ හත්තිකුච්චියට. ඉතින් හත්තිකුච්චිය ගැනත් කියන්න ඕන. හත්තිකුච්චිය කියලා කියන්නේ මේ ඒ නම වැටිලා තියෙන්නේ හස්ති කුස නැත්තම් හස්තියෙක්ගේ කුස පේනන ආකාරයෙන් වැඩි කොටසක් හස්තියගෙන දන ගහගෙන ඉන්න හැඩේ යුතු ගලක් නිසා තමයි මේකට හත්තිකුච්චිය කියලා කියන්නේ. ඉතින් මේ හත්තිකුච්චියේ සිරිසංගබෝ රජුරුව වැඩ වාසය කරනකොට එක දවසක අනුරාධපුර පැත්තේ නම් මගියෙක් එනවා. ඒ මගේ ඇවිල්ලා හත්තිකුච්චි ගලට නැගලා අවට බලනවා. බලනකොට දකිනවා එයා ගලේ ඉන්නවා තාපසතුමෙක්. ඉතින් ඇත්තටම ඉන්නේ සිරිසංගබෝ රජුරුව. ඒ මගිය දන්නේ නැහැ. ඉතින් ඒ තාපසතුමා දැක්කන් පස්සේ මේ මගියා මේ තාපසතුමා ගාවට ඇවිල්ලා තමන් ගෙන ආපු බත් මුලත් ලියාගෙන කාලා ඉරහඳ නොපෙනෙන පොකුණෙන් පැම් පහසුවත් සලස්සගෙන ඉන්නකොට සතුරු සාමිච්චය එදෙනවා. ඉතින් කතා බහේ එදෙනවා. එහෙම කතා බහේ එදෙනකොට මේ තාපසතුමා අහනවා මේ රට පාලනය කරන විදිය ගැන. එතකොට මගියා කියනවා මේ විස්තරය කියනවා ගෝඨාභය කුමාරයා නැවත සිරිසංගබෝ රජුරුව සේනාව රැස් කරන් ඇවිල්ලා ගෝඨාභය රජතුමාව රජකමින් නිරපයි කියන බයට සිරිසංගබෝ රජුරුවන්ගේ හිස ගෙනත් දෙන එක්කෙනෙක්ට රන් කහවණු 1000ක් දෙනවයි කියලා අඬබෙරයක් යවනවා. ඒක නිසා මිනිස්සු හිස් අරන් යනවා සිරිසංගබෝ රජුරුවන්ගේ සමාන හිස්. එහෙම ගෙනිච්චාම ඒක ප්‍රත්‍යක්ෂ නොවුනහම ඒ ගේන මිනිස්සයාගේ හිස ගසා දානවා කියලා විස්තරය කියනවා. දාස් ගානක එහෙමත් මිනිසුන්ගේ හිස ගසා දාලා ඒ වැඩේ නිසාම. ඉතින් මේක දැනගත්තන් පස්සේ මේ සිරිසංගබෝ රජුරුව කම්පා වෙනවා. කලකිරීමටපත් වෙනවා. ඒ නිසාම උන්වහන්සේ නිසා ගොඩක් මිනිසුන්ගේ ජීවිත අහිමි වෙනක දැනෙන නිසාම සිරිසංගබෝ රජුරුව මේ මගියට කියනවා මම තමයි සිරිසංගබෝ රජුරුව කියලා කියනවා. ඉතින් මේකෙන් ඔබට සෙතක් සැලසෙනවා නම් මගේ හිසකින් ගිහිල්ලා දෙන්න කියලා කියනවා. මේ ස්තරි නිසාම. ඒ වගේම සිරිසංගබෝ රජුරුව දකිනවා මේක දාන පාරමිතාවක් කරගන්න පුළුවන් කියලා. එතන මගියා කියනවා මට මේකට සාක්ෂියක් අවශ්‍ය වෙනවා. එහෙම නැතුනොත් මගෙත් බෙල්ල මේ ගහලා යන වැඩක් කියලා කියනවා. සිරිසංගබෝ රජුරුව කරන්නේ මොකද්ද? ඒ තියෙන පොකුණෙන් පෙරහන් කඩට වතුර අරගෙන බෙල්ල වටක් උතාගෙන ප්‍රාර්ථනා කරනවා මතු බුදුවනවා නම් මගේ හිස කඳින් වෙන් විය යුතුයි කියලා ප්‍රාර්ථනෙන් කරලා හිස කඳින් වෙන් කරගෙන අර මගියට ලබා දෙනවා. කොහොම හරි මේ මගියා සිරිසංගබෝ රජුරුවන්ගේ හිසත් අරගෙන අනුරාධපුරයට යනවා. අරන් ගියන් පස්සේ රන් කහවණු 1000 ඉල්ලපුවාම රජතුමා කියනවා මේ සිරිසංගබෝ රජුරුවන්ගේ නෙවෙයි කියලා. එහෙම නෙවෙයි කිව්වෙන් පස්සේ මගියා කියනවා මට අවස්ථාවක් දෙන්න මේ හිස සාක්ෂි දරයි කියලා කියනවා. එහෙම කිව්වෙන් පස්සේ මොකද වෙන්නේ? මේ හිස ගුවනට ඇවිල්ලා මම සිරිසංගබෝ රජුරුව කියලා සනාත කරලා හිස මිය යනවා. ඉතින් මේක පසක් වුණෙන් පස්සේ
බිරිඳ මොකද කරන්නේ? සිරිසංගබෝ රජුරුවන්ගේ මේ සිදුවීම වෙච්ච ස්ථානේ හොයාගෙන එනවා. ආවෙන් පස්සේ හිස වෙන් වෙච්ච කඳ දැකලා මේ බිරිඳගෙත් ලය පැල්ල මැරෙනවා. සිරිසංගබෝ රජුරුවන්ගෙත් මේ බිරිඳගෙත් සුහන් තිබෙනවා. ඒව බලා ගන්න පුළුවන්. මෙතන මේ සියලු විස්තර දැනගන්න මේ ස්ථානයේ නිලධාරීන් ඉන්නවා. ඔබට එන්න පුළුවන්. ඉතින් බලන්න වටින සුන්දර තැනක් තමයි හත්තිකුච්චිය කියලා කියන්නේ. ඉතින් හත්තිකුච්චිය බැලුවොත් අනිවාර්යෙන් යන්න ඕන තැනක් තමයි අපි මම දැන් ඊළඟට අපි යන්නේ. අපි යනවා රාජාංගනේ වැවට. ඉතින් අපි රාජාංගනේ වැවටත් ආවා. අච්චිකුච්චියට આવොත් ඉතින් අනිවාර්යෙන් එන්න ඕනම තැන. නැත්ත බලාතම වැහෙන්නම ඉතින් වතුර. මේ වැවේ නාටනම් බෑ. අපි බැලුවේ මේ වැවේ යන වාරියලකින් නා ගන්න පුළුවන් වෙයි. අවසර දෙනවත් දන්නේ නැහැ. අතන තමයි වාන්දුරට තියෙන්නේ. බලමු මේකත් බලන්න යන්න. අලිමංජු අයියා අප්පා අම්මා මේ